Yo, මේක ආපන් සීතල කාමරේ රතුණු තාර පාරවල් අස්සේ ලියවුණු කතාවක් කොළඹ. උදේ 4ට ඇහැරෙන කොටත් නගරය හරි මහති ලෝටස් ටවර් එක පාමුල තවම හින ගොඩක් ඇති කෝට් එක ඇඳපු මහත්වරි පාරේ හිඟන අත් දෙකයි ලොකු ලොකු මන්දිර අස්සේ පොඩි මිනිහගේ දුක විකුණයි තෙවික් එක පැය ගණන් හිර වෙලා ඉන්න ජීවිත සල්ලි තිබ්බොත් සැප තමයි නැතාම් හැමදාම මී විත බඹල පිටියේ ඉඳන් කොටුවට යන මනුස්සකම සෙල්ලම් කාසි වගේ මෙහෙ විකුණනවා හැම හිතම. බලේ. දිලිසෙන නගරය ඇතුලේ කරුවලයි කොළඹ හීන මවනවා ඒත් කීයෙන් කීයටද හරි ගියේ. උස යන බිල්ඩින් අස්සේ මිනිස්කම වැළලෙනවා මේක කොළඹ සමාජයයි. හැමෝම රේස් එකක දුව. Yo, රෑ වැඩි වෙනම ලෝකයක් ක්ලබ් අස්සේ ලයිට් නිවෙනවා වෙළඳාමයි ගනුදෙනුවයි මැද හදවත් අමතක වෙනවා පෝට් සිටියේ වැලි අස්සේ අනාගතය හොයන ෆ්‍රෙන්ඩ් පාස්වල කොල්ලෝ ටික තාමත් බඩගින්නේ ඉන්නවා ෆේස්බුක් එකේ වැදගත් හැබැවටම හිස් මිනිස්සු බ්‍රෑන්ඩ් එකට පහළ වෙලා හොයන්නේ බොරු තේජසු ඉංග්‍රීසියෙන් කතා කරලා සිංහලකම හංගනවා කොළඹ ලොකුකම ඉස්සරහ පොඩි එක පැත්තක හංගෙනවා. ගාලු මෝදොර හුළඟට දැන් කියන්න බැරි කතා තියෙනවා තෙත බරිත වුණු රොටි සුවඳ මැද කඳුළු හැංගෙනවා මේක මිරිඟුවක් රත්තරන් පාට ගෑවුණු බොරු සෝබන මැද සැබෑ ජීවිතය පෙරදුණු කොළඹ. දිලිසෙන නගරය ඇතුලේ කරුවලයි කොළඹ හීන මවනවා ඒත් කීයෙන් කීයටද හරි ගියේ. උස යන බිල්ඩින් අස්සේ මිනිස්කම වැළලෙනවා මේක කොළඹ සමාජය. හැමෝම රේස් එකක දුවවා. Yeah, hey. මේක තමයි ඇත්ත සීතලට තියෙන කොන්ක්‍රීට් වනාන්තරයක් ඔයා කොතැන හිටියත් මේ රේස් එක දුවන්නම වෙනවා කලම්බු සෙල්ලම තවම ඉවර නැහැ. Peace.